වුණේ මගේ අත්දැකීම් ගැන ස්ට්‍රීම් පටන් ගත්ත මුල් කාලේ. ඉතින් ගයිස් මුලින්ම පටන් ගද්දී මගේ ස්ට්‍රීම් එකේ වීවර්ස්ලා නෑ ඇත්තටම. මොකද මම ඉස්ලාම් පටන් ගත්තේ ස්ට්‍රීම් කරන්න PC ගේම් එකක්. ඉතින් PC ගේම් එකකින් තමයි මම ඉස්සරහට ආවේ. ඉතින් පළවෙනි ස්ට්‍රීම් එක මම පටන් ගත්තේ YouTube එකෙන්. ඉතින් ඔයගලන්ට පුළුවන් මගේ YouTube channel එකේ ලයිව් වීඩියෝස් වල තියෙනවා පළවෙනි වීඩියෝස් ටික ඔයගලන්ට බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝස් වල තියෙනවා මම පළවෙනියටම ස්ට්‍රීම් කරද්දී මගෙත් එක්ක හිටපු කට්ටිය ඔයගලන්ට බලා ගන්න පුළුවන් කොහොමද මගේ views සහ මගේ කමෙන්ට්ස් දේවල් ගැන. ඉතින් YouTube එකෙන් පස්සේ මම FB එකට ආවේ ගොඩක් මෑත කාලෙත් තමයි FB එකට ආවේ. ඉතින් මේ කාලේ FB එකේ මුලින්ම පටන් ගත්තේ PC ගේම් එක guys. PC ගේම් එක ස්ට්‍රීම් කරද්දී මුල් කාලේ මට ලොකු පිරිසක් නෑ. ඉතින් ලොකු පිරිසක් කියන්නේ සමහර විට එක වීව කෙනෙක් එන්නත් ටිකක් යන ගැන විනාඩි 15කට එක වීව කෙනෙක් වගේ ඇවිල්ලා අර යන ගමන් යන ගමන් බලාගෙන යනවා වගේ සීන් එකක් තිබ්බේ මුල් කාලේ. ඉතින් ඔය වගේ ප්‍රශ්න තිබ්බ මුල් ටික කාලේදී. ඉතින් මේක ටිකක් අල්ලන් ඉන්න ඕන කියලා මට හිතුණා. ඉතින් දැන්ට මාස 3ක් 4ක් විතර ඇති පටන් අරගෙන. ඉතින් මාස මම පටන් ගත්තේ ජනවාරි 1 වෙනිදා. ඉතින් එතන ඉඳන් ටික ටික ආවේ guys. ඉතින් මුල් කාලේ ලොකු වීවර්ස්ලා ගොඩක් නෑ. ඒ කියන්නේ ෆලෝ කරන්නෙත් නෑ. කවුරුත් අපිව වැඩිය අපිත් එක්ක chat කරන්න එන්නෙත් නෑ. ඔය බලන් ඉඳලා යනවා. ඉතින් ඒක තමයි ඉතින් පළවෙනි ස්ටෙප් ටික. ඉතින් අපි ඒ වගේ කට්ට කාගෙන ඉන්න ඕන guys. ඉතින් මොකද ඉස්සෙල්ලාම පටන් ගත්තේ අපි කවුරුත් දන්නේ නෑ. ඉතින් අපි දැනගන්න ඕනේ කට්ටියට අපිව ඉන්ට්‍රොඩියුස් කරලා අපේ වීවර්ස්ලා ෆෑන් බේස් එක අපි හදාගන්න අපි දැනගන්න ඕනේ. ඉතින් ඒ මුල් පියවරේදී ඔයගොල්ලෝ ස්ට්‍රීමින් පටන් ගන්න මුල් ස්ටෙප් එකේදී ඔයගොල්ලෝ දැනගන්න ඕනේ අල්ලගෙන ඉන්න. තද කරලා අල්ලන් ඉන්න ඕනේ. මොකද මුකුත්ම නෑ. ඔයාලට මුල්ම කාලේ මුකුත්ම හම්බෙන්නේ නෑ. ස්ටාර්ස් නෑ, ෆලෝවර්ස්ලා සමහර නෑ. ඒ වගේම ලයික් නෑ, කමෙන්ට්ස් නෑ. කොහොම තමයි. ඉතින් ඔයා පැය දෙකක් සමහරට ස්ට්‍රීම් කරනවා. සමහරට ඒ පැය දෙකටම ඔයාට හම්බෙන්නේ එකම එක ලයික් එකක් වෙන්නත් පුළුවන්. ඉතින් මේ දේවල් වලදී ඔයා වැටෙන්න එපා guys. ඉතින් ඉස්සරහට යමු. අපි ඉස්සරහට යමු. ඒ කියන්නේ දවසකට ඔයාගේ කන්ටෙන්ට් ටික අප්ඩේට් කරගෙන දවසට අදාළ කන්ටෙන්ට් ටික අප්ඩේට් කරලා ඔයාට කොහොමද ඔයාගේ ෆෑන් බේස් එකත් එක්ක ඇක්ටිව් වෙන්න පුළුවන් කියන දේ ගැන දැනගෙන ඔයා ඉස්සරහට ටිකෙන් ටික ගියොත් ඔයාට පුළුවන් මේ ෆෑන් බේස් එක ටිකක් වැඩි කරගන්න. ඒ වගේම ඔයාට පුළුවන් හොඳ ෆෑන් බේස් එකක්, ඒ වගේම හොඳ view count එකක් ගන්න ඉදිරියේදී. ඉතින් මේවා සරල නෑ guys. මොකද සෑහෙන ලොකු ප්‍රෙෂර් එකක් තියෙනවා. මොකද මුල් කාලේ ඔයා ස්ට්‍රීමින් කරාට ඔයාට මුකුත්ම ලැබෙන්නේ නෑ. ඔයාට ස්ටාර් එකක් ලැබෙන්නේ නෑ. මුකුත්ම ඉන්කම් එකක් එන්නේ නෑ. ඉතින් ඒ කාලය ඇතුළත ඔයාට පුළුවන් ඒ කාලේ තමයි හොඳම කාලය වගේ ෆලෝවර්ස්ලා සහ වගේ ෆෑන් බේස් එක වැඩි කරගන්න. ඉතින් මේකට මම ටිප් එකක් දෙන්නම් guys. ඔයා බලන්න දැනට වැඩිපුරම ප්ලේ කරන ගේම් එක මොකක්ද ලංකාවේ සහ ලෝකේ. ඔයා ඉන්ටර්නැෂනල් ඔඩියන්ස් එක ටාගට් කරනවා නම් ඔයා බලන්න ඔයා ටාගට් කරන කන්ට්‍රීස් වල වැඩිපුරම ප්ලේ කරන ගේම් එක මොකක්ද කියලා. ඉතින් ඒ ගේම් එක ටාගට් කරන්න. ඒ ගේම් එක සම්බන්ධ මීම්ස් ෂෙයා කරන්න. වගේ ප්‍රොෆයිල් එකේ වීඩියෝ ෆුටේජ් ඔයා හදන්න guys. ඒවා ෂෙයා කරන්න වගේ වීවර්ස්ලත් එක්ක. ඒ වගේම තමයි ඔයාලට පුළුවන් ඒ ගේම් සම්බන්ධ ගෲප් වලට ඇඩ් වෙලා ඒ ගෲප් වල ඔයාගේ කන්ටෙන්ට් ෂෙයා කරන්න. සහ ඔයාලට පුළුවන් ඒ ගෲප් වල ඉන්න කට්ටියව ඔයාගේ ස්ට්‍රීම් එකට ගෙන්න ගන්න. ඉතින් ඔය ටික කරත් ඔයාලට පුළුවන් ඉතින් හොඳ ෆලෝවර් බේස් එකක්, ෆලෝවර්ස්ලා ෆෑන් බේස් එකක් හදාගන්න. ඉතින් මම කරපු ටික තමයි ඔය කිව්වේ. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ යාළුවෝ දැනුවත් කරන්න පුළුවන්. ඔය වගේ දේවල් වලින් ඔයාලට පුළුවන් ඔයාගේ ෆෑන් බේස් එක හදාගන්න. ඉතින් මුල් ටික කාලෙදී මම කරේ ඕක තමයි. ඉතින් මටත් ලොකු ප්‍රෙෂර් එකක් තිබ්බා මුල් කාලේ.
බලන් මගේ FB එකේ මගේ ලින්ක් එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඉතින් එතනට එතනින් ගිහිල්ලා බලන්න කොහොමද මගේ පළවෙනි ලයිව් වීඩියෝස් වල ලයික් තිබ්බේ කොහොමද, කමෙන්ට්ස් කොහොමද තිබ්බේ සහ මගේ ෆෑන් බේස් එක කොහොමද හැදිලා තියෙන්නේ දැන් වෙද්දි කියලා. ඉතින් ඒකෙන් ඕගලන්ට අයිඩියාවක් ගන්න පුළුවන් කියලා මං හිතනවා මේ ස්ට්‍රීමින් කරද්දි කොහොමද ඔයා ඉස්සරහට ගන්න ඕනේ ස්ටෙප් ටික කියලා ඔයාට අයිඩියාවක් ගන්න පුළුවන් ඒ දේවල් බලද්දි. හරි. ඉතින් ඕක තමයි ඉතින් කියන්න ඕනුනේ වැදගත්ම දේ විදිහට. ඉතින් ඒ වගේම තමයි guys ප්‍රෙෂර් එක නම් සෑහෙන්න තියෙනවා මේ ෆීල්ඩ් එකේ මුල් කාලේ. මොකද ඔයාට වියදම විතරයි තියෙන්නේ මුල් කාලේ. ආදායමක් නැහැ කිසිම. ඉතින් මේ වියදම කවර් කරගන්න ඕන ඔයා අනිවාර්යයෙන්ම. මොකද දැන් තියෙන වාතාවරණයත් එක්ක ඔයාට මේ වියදම කවර් කරගන්න බැරි වුණොත් ඔයා මේ ස්ට්‍රීමින් ඔයාට එපා වෙනවා. ඉතින් වර්ක් බැලන්ස් එකක් නැති වුණොත් ඒත් ඒකම තමයි වෙන්නේ. ඉතින් ඔයාගේ අනිත් වැඩත් එක්ක මේක පටලවාගෙන කරන්න ගියොත් අනිවාර්යෙන් ඔයා මේ හැමදේම පටලවාගෙන ඔයාට මේ හැමදේම එපා වෙන තත්ත්වයක් එන්න පුළුවන්. ඉතින් මේ දේවල් බැලන්ස් කරගන්න guys ඉස්සරහට යද්දී අපි වීඩියෝස් අරන් යමු මොනවද මේ දේවල් වලට කරන්න ඕන සහ මේ ගේමින් වල ඉස්සරහට යද්දී අපි මොනවද කරන්න ඕන දේවල් සම්බන්ධයෙන් අපි ඉස්සරහට වීඩියෝස් අරන් එනවා. හරි. ඉතින් ඔයගලන්ට කමෙන්ට් කරන්න පුළුවන්. ඉතින් ඕගලන්ගේ අදහස් පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න පුළුවන්. ඔයගලන්ට මොනවද ඉස්සරහට අවශ්‍ය වෙන වීඩියෝස් කියන දේවල් ගැන කමෙන්ට් එකක් දාන්න guys ඔයගලන්ගේ අයිඩියාස්. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා ඉස්සරහට ඒ දේවල් වලින් වීඩියෝස් ඔයගලන්ට අරන් එන්න.